මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද එකම VPS එකක් ඇතුළට වෙබ්සයිට් දෙකක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් දාන්න කියන එක. ඉතින් අපි කලින් හදාගත්ත Ubuntu 2022 LTS version එකේ තියෙන server එකක් ඊට පස්සේ ඒ server එක install කළා. මෙන්න මේ domain name එකට WordPress එකක්. දැන් මම install කරන්න යනවා මෙන්න මේ domain name එකට WordPress installation එක. ඒක තියෙන්නේ ඒ server එක ඇතුළේමයි. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට configuration එක මට ඕන විදිහට හදාගත්තා. hodamatech කියලා නම් ටික එහෙම වෙනස් කරගත්තා. ඉතින් මේ domain එකට මෙහෙමයි මට තවත් domain name එකක් ඕන වුණොත් ඒකට දාලා මම මේ ටික ආපහු change කරලා මම තව සැරයක් මේ process එක මොනවා run කරන්න දෙන්නේ. මට මගේ server එකේ RAM එකයි CPU එකයි තියෙන ප්‍රමාණය දක්වා මට site 5ක්ද 10ක්ද 20ක්ද දාන්න පුළුවන්. දැන් මේ විදිහ 1GB වගේ RAM එකක් තියෙන server එකකට උපරිම site 4ක් 5ක් වගේ තමයි දාන්න පුළුවන්. ඊට වඩා දාන්න බැරි වෙ යනවා. ඉතින් සාමාන්‍ය 8GB 4GB වගේ හොඳ memory එකක් තියෙනවනම් සාමාන්‍ය site 20ක් 30ක් වුණත් දාන්න පුළුවන් WordPress වලින් run වෙන. හරි. දැන් මේකේ cPanel මොකුත් නැහැනේ. දැන් මම මේ commands ටිකෙන් install කරනවා දෙවනි website එක. ඉතින් සුපුරුදු පරිදි මම log වෙන්න ඕනේ මගේ server එකේ තියෙන mysql වලට. මොකද මට ඉස්සෙල්ලාම database එක තමයි හදා ගන්න ඕනේ. මම මේ විදිහට server එක config කරද්දී දීපු root password එක දීලා මේ විදිහට SQL වලට log වෙනවා. හරි. ඔන්න අපි SQL වලට log වුණා. දැන් මම අලුතෙන් database එකක් create කරනවා. ඊට පස්සේ මම මේ database එකට user කෙනෙක් create කරනවා. සහ user database එක මම connect කරනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ privileges ටික ඔක්කොම flash කරලා database එක මම close වෙනවා. හරි. ඔන්න මම SQL පාවිච්චි කරලා database එකක් හදාගත්තා. දැන් තියෙන්නේ මට change කරගන්න මගේ directory එක 10 කියන එකට. ඊට පස්සේ මට පුළුවන් මෙතනදී ls කියන command එක ගහන්න. එතකොට අපි කලින් download කරගත්ත latest WordPress version එක තියෙනවා. ඉතින් මේක මෙහෙම තියෙන install කරන්න පුළුවන්. නැත්තම් ඔයාලා එකම දවසේ නෙවෙයි නම් මේක කරන්න පස්සේ කාලෙක නම් මේ latest. මේ ෆයිල් එක delete කරලා දාන්න පුළුවන් rm + -rm latest. තර මෙන්න මෙහෙම ගාපම මේ ෆයිල් එක delete කරනවා. recover වෙන්නේ නැහැ. delete වුණා. දැන් ls කියලා ගහුවොත් එතන මේ ෆයිල් එක පෙන්නන්නේ නැහැ. ඊට පස්සේ මම ඒක මේ විදිහට ආපහු download කරගන්නවා. හරි. download වුණා. දැන් ඊට පස්සේ මම ඒක extract කරනවා මේ විදිහට. හරි. extract කරගත්ත ෆයිල් එක මම ඕක කරනවා මෙන්න මෙතන. දැන් අපි කලින් වීඩියෝ එකේදී මෙතන අලුතෙන් directory එකක් create කළා. මේකෙදි create කරන්නේ නැහැ මොකද අපි already දැන් WordPress කියලා directory එකක් create කරලා තියෙන නිසා. අන්න මම මේ hodamatech කියන folder එකට ඒකේ තිබ්බ file ටික move කළා. ඊට පස්සේ දැන් මේ file එකට මම මේ විදිහට permissions හදනවා. හරි. ඊට පස්සේ තියෙන්නේ virtual server configuration file එක දාන්න. මම මේ විදිහට virtual configuration file එකක් දානවා. මම කලින්ම virtual configuration file එක හදාගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. ඒක නිසා මම ඒකම මෙහෙම copy කරලා ගන්නවා. මට අය මොකුත් හදන්න දෙයක් නැහැ. ඊට පස්සේ control එකත් එක්ක o type කරලා මේ විදිහට යටින් සුදු පාට line එකක් ආවට පස්සේ keyboard එකේ return key එක මැක් කරලා නම් Windows පාවිච්චි කරන කෙනෙක්ට enter key එක press කරන්න පුළුවන්. ඊට පස්සේ control X එක ඔබවම එකෙන් අපි අයින් වෙනවා. හරි. ඊට පස්සේ අපි මේ හදාගත්ත virtual configuration file එක Nginx වලට enable කරනවා මේ විදිහට. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී Nginx restart කරන්න. ඉතින් Nginx restart කරන කලින් Nginx වල configuration හරියට තියෙනවද කියලා බලන්න පුළුවන්. Nginx-t කියන එක ගහලා. ඉතින් මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති. test is successful කියලා issue එකක් මොකක් හරි තියෙනවා නම් ඔතන පේනවා issue එක. දැන් ඊට පස්සේ අපිට පුළුවන් Nginx restart කරන්න. දැන් තියෙන්නේ අපිට මෙන්න මේ IP address එක අපේ දෙවෙනි domain name එකට
ඇඩ් කරන්න මෙන්න මේ විදිහට දානවා. ඊට පස්සේ proxy status එක අයින් කරනවා. මොකද මේකේ SSL එක install වෙන්නේ නැහැ සමහර වෙලාවට proxy status එක තිබ්බොත්. හරි. ඊට පස්සේ මම මේ විදිහට ඔක්කොම ටික හදාන්න තියෙන්නේ. දැන් මම මෙතෙන්දී SSL certificate එක install කරනවා මෙන්න මෙහෙමද. හරි. මෙන්න මේ විදිහට SSL ටිකත් හම්බ වුණා. දැන් අපි බලමු load කරලා ඒ domain name එක. මෙන්න මේම කිසිම issue එකක් නැතුව WordPress installation එක ඇවිල්ලා තියෙනවා. දැන් මට continue දෙන්න පුළුවන්. let's go දෙන්න. අපි මෙතෙන්දී තියපු database වල name ටිකයි ඒ ටික මම මෙතෙන් දෙනවා. database name එක දෙනවා. user name එක database එකේ සහ user ගේ password එක. අච්චරයි දෙන්න තියෙන්නේ. මේ දෙකේ හැම තියන localhost and table prefix එක. ඊට පස්සේ submit කරන්න. installation එක දෙන්න. මම මෙතන හොඳම take කියලා දෙනවා. Chandima කියලා user name එක මගේ දෙනවා. ඊට පස්සේ මම මෙතනදී unusually use කරන testing purpose වල තියෙන chodi password එක දෙනවා. ඊට පස්සේ confirm. පස්සේ install කරනවා. ඒකටත් මම log කරනවා. කිසිම වෙනසක් නැහැ. දැන් මේ site දෙකම තියෙන්නේ. මේ hodama.tech කියන එකයි Chandima Galahitiyawa කියන එකයි දෙකම තියෙන්නේ එකම server එකේ. ඒක ආවට පස්සේ මම මෙතෙන් end of proxy status එක proxy දෙනවා. පස්සේ මෙතන DNS proxy කියන එක දෙනවා. තව දෙයක් මෙතනදී ඔයාලට මට කියන්න ඕනේ. මෙතන SSL TLS version එකට ඇවිල්ලා මේක flexible දෙන්න එපා. මේක full කියන එක දෙන්න. මොකද අපි server එකට වෙනම SSL එකක් install කළානේ. එතන මේක full කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක refresh කරලා බලන්න. issue එකක් නැතුව මෙන්න මේ විදිහට වැඩ කරනවා. අපිට කැමති දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට පුළුවන් ඕනනම් තවසලා මෙතන console කියන එකට ඇවිල්ලා බලන්න. දැන් අපේ RAM එකේම කොච්චර use වෙනවද කියලා. දැන් මේකේ තියෙන්නේ WordPress website දෙකක් විතරයි. මේ විදිහට ඔයාලට කැමති ප්‍රමාණයක් WordPress install කරන්න පුළුවන්. මෙන්න මෙතන මේ memory usage එකත් එක්ක. මෙතන 68 වෙන තියෙන්නේ. මේකේ තව WordPress site 3ක් 4ක් විතර දාන්න පුළුවන්. ලොකු traffic එකක් එන්නේ නැති සාමාන්‍ය sites. ඉතින් ඔන්න ඔය විදිහට දාන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේදී බැලුවේ කොහොමද එකම server එක ඇතුළට WordPress website දෙකක් දාන්න කියලා. දැන් අපිට තව සැරයක් බලන්න පුළුවන් මේ installation file වලට ගිහලා මේ විදිහට cd www WordPress කියලා ගිහුවොත් LS කියලා හබවුන් list එක ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි මෙන්න මේ domain දෙකට තමයි මේ directories දෙකට තමයි domains දෙක point කරලා තියෙන්නේ. hodamatech එකයි Chandima Galahitiyawa එකයි. ඉතින් ඔයාලටත් මේ විදිහට තව directories හද WordPress installation එක කරගන්න පුළුවන් VPS එකක් ඇතුළේ.